2,000 years later. සුබදවසක් හැමෝටම. අද ඔයාලා එකතු වෙලා ඉන්නේ FMFX YouTube channel එකක. මේ ඔයාලට පෙන්වන්නේ කලින් දාපු $100 ගෙනියන ඉවෙන්ට් එකේ ටාගට් එකේ දෙවනි පාර්ට් එක. ඔයාලට මතක ඇති පළවෙනි පාර්ට් එකෙන් අපේ account එක $500කට ගත්තා. මේ දෙවෙනි පාර්ට් එක මේ පාර්ට් එකේදී බලාපොරොත්තු වෙන්නේ account එක 1000 සහ 1500 කියන ටාගට් දෙකට ගෙනියන්න. 1 hour later. හරි, දැන් අපේ buy trade එකේ TP එක ඉවරයි. pip 420ක් TP එක අපි අරන් තියෙනවා. දැන් අපි ඉන්නේ අලුත් sell trade එකක. අපි බලමු මොකද්ද මේ sell trade එකට තියෙන reason එක, analyze එක මොකද්ද කියලා. මම ඔයාලට මෙතනත් analyze කරලා පෙන්නන්නම්. මගේ trading view analyze එකේ photo එකකුත් මම ඔයාලට වීඩියෝ එක අතරට දාලා තියන්නම් idea එකක් ගන්න කොහොමද මම trade එකක් ගන්නෙ කියලා. මෙතන තියෙනවා daily time frame එකේ mitigation නොවිච්ච OB එකක්. ඔයාලා දන්නා ඇති OB එක කියන්නේ මොකද්ද කියලා. SMC වලින් basic වෙච්ච concept එකක්. OB order block එකක් තියෙනවා. ඒ order block එක තමයි මගේ POI එක. ඊට අමතරව previous high වල තියෙනවා ලොකු liquidity ප්‍රමාණයක්. ඒ කියන්නේ මෙතන trend line liquidities ටිකක් තියෙනවා. මම ඔය මාක් කරන රතු පාට ඉර තමයි ඒ liquidity zone එක. එතකොට එතන liquidity අරගෙන තියෙනවා. liquidity අරගෙන අපේ daily OB එකේ market price එක tap වෙලා තියෙනවා. ඒ කියන්නේ අපිට confirmation දැනට දෙකක් තියෙනවා. මොකද්ද? stop hunt එක liquidity ගත්තා සහ අපේ daily OB එක. ඒ confirmation දෙකත් එක්ක ඊළඟට බලනකොට අපිට තියෙනවා support line එකක්. daily support line එකක්. resistance එකක් තිබ්බ එකක් break කළා. දැන් support tab බවට පත් වෙලා තියෙනවා. ඒ line එකත් අපේ TP ගන්න තමයි එතන මම reason එක ගන්නෙ. ඒ support එක මම ඒ කියන්නේ liquidity pool එක මම පාවිච්චි කරන්නේ ඔය sell එකේ TP ගන්න. එහෙම නැතුව එතනින් නැවතත් අපි ආයි buy එකකට යන්නේ නැහැ. ඔතනින් TP අරගෙන අපි trade එකෙන් trade එක close කරගෙන අයින් වෙනවා. අපි අනිවාර්යෙන් trade එකකට enter වෙද්දී අපිට logical TP එකක් තියෙන්න ඕන. එහෙම නැතුව pip 10ක් 15ක් ගියාම බයට කට් කරගන්න close කරගන්නේ නැතුව අපිට logical TP එකක් තියෙන්න ඕන. එතකොට අපි අර mark කරපු zone එක ඇතුළ බලනකොට ඒක refine කරනවා කියන්නේ පොඩි time frame වලට ඇවිල්ලා බලනකොට අපිට පේනවා 1 hour එකේ OB එකක් ඒ zone එක ඇතුලේ තියෙනවා. ඒ කියන්නේ තව ටිකක් අපිට confirm හොඳයි. මොකද එතන 1 hour OB එකක් තියෙනවා කියන්නේ එතනින් ආපු market එක හැරිලා buy වෙන්න පුළුවන්. ඒ නිසා අපි හරියෙන් TP අරගෙන අපේ trade එකෙන් අයින් වෙන්න ඕනේ. අපි තාමත් මේ කරන්නේ අපේ trade එකට TP එකක් හදනවා. මොකද අපි trade එක දැන් අරගෙන ඉවර නිසා. ඒ වගේම තව ටිකක් ඉස්සරහට බලාගෙන යනකොට අපිට හම්බ වෙනවා confirmation. මම මේ indicators දෙකක් දාලා තියෙනවා වලට පේනවා ඇති. RSI overbought වෙලා තියෙනවා. overbought වෙලා තියෙනවා. බලන්න 4 hour 1 hour දෙකම overbought වෙලා තියෙනවා. ඒ වගේම divergent ඔයාලා අහලා ඇති divergent හැදිලා තියෙනවා. ඒ කියන්නේ බලන්න market price එකේ chart එකේ 4 hour 6 highs හදලා තියෙනවා. නමුත් divergent ඒ ඔසම් ඔස්කිලේටර් කියලා ඉන්ඩිකේටර් එකක් ඇත්තේ. අන්න ඒකේ ඔය මම මාක් කරන ඉන්ඩිකේටර් එකේ low හැදෙනවා. price එකේ 6 highs හැදෙනවා. ඉන්ඩිකේටර් එකේ low lows හැදෙනවා. ඕක 1 hour ගිහින් බලද්දි තව ටික පැහැදිලිව බලා ගන්න පුළුවන්. ඔය තියෙන්නේ 6 highs market price එක 6 highs හදද්දි AO එක ඒ කියන්නේ divergent low lows හදනවා. RSI cross වෙලා තියෙනවා. 4 hour හොඳ OB daily හොඳ OB එක market price එක තියෙනවා සහ හොඳ liquidity
අරගෙන ස්ටොප් හන්ට් එකක් කරලා තමයි ඉන්නේ මාකට් එක. අපිට එහෙම බලද්දි ගොඩක් කන්ෆර්මේෂන් තියෙනවා මේ ට්‍රේඩ් එකට. 1 hour later. right. අපි හිතපු විදිහටම අපේ ඇනලයිස් එක වැඩ කරනවා දැන්. ඩොලර්ස් 10 ටාගට් එක දැන් අපිට කම්ප්ලීට් වෙලා තියෙනවා. Yeah, boy. Much later. right. ඔන්න අපේ ඊළඟ ටාගට් එක 11500 ලිමිට් එකට මාකට් එක ප්‍රයිස් වෙන ගමන් තියෙනවා. අපි හිතපු විදිහටම අපේ ඇනලයිස් එක ගොඩක් හොඳට වැඩ කරගෙන යනවා. දැන් අපි හැමීට අපේ ප්‍රොෆිට් එක අයින් කරගෙන අදට ට්‍රේඩ් එක නතර කරමු. එහෙනම් හැමෝටම සුබ දවසක්. ජය වේවා.